බෙදන උනට මං එයා ගැන මුකුත් කිව්වේ නැහැ. එයාට පුළුවන් උදව්වක් කරන්න කිව්වා කියලා විතරක් කියන්න. හොඳකට නෙමෙයි නම් මේකලා මුදුනාගලට රිංගුවේ. අහවල් කාරියක් කරනවටද මං උදව් කරන්නේ. නෑ නෑ. උදව් කරන්න ඕනේ නෑ. මං එහෙම කිව්වා කියලා විතරක් කියන්නකෝ. නෝන මහත්තයන් රේමිනිහත් එක්ක තියෙන පුරස්නේ මොකද්ද? ප්‍රශ්නයක් තියෙනවා වෙදහාමිනේ. ප්‍රශ්නයක් තියෙනවා. මගේ මිනිස්සයට අහුවෙලා ඉන්නේ. හැබැයි අහුනේ මොකටද කියලා නම් මගෙන් අහන්න එපා. මට දැන් සිද්ධ වෙලා තියෙන්නේ මේ මිනිහා කියන විදිහට වැඩ කරන්න. ඔය වගේ මිනිස්සෙක් එක්ක මොනවදයි කරාපු වැඩ? ඉල්ලන ඉල්ලන වෙලාවට මං සල්ලි දෙනවා. සල්ලි දීලා වසන් ගන්න හදන්නේ මොනවද? අනේ ඒක නම් මට කියන්න බෑ. මේ වයිමත්තුමාවත් දන්නේ. අනේ වෙදහාමිනේ මං වැඳලා කියන්න. ඇමතිතුමාට නම් මේ ගැන කියන්න එපා. मम्मी गमटाबू एत्त कारणाव हंगन ओके मुकद्दमे ट्यूशन पंच पंसले दान यानो हामुद्रु ग्रामसेवक महात्यत एक कीला तीनवा ओके केविन महात्या कियुनो विथलाई किसी वेडक करन्न है कीला अदि एहेम नय इति मुकवाक हरि देयक करन्न वे मोनवा हरि करन्न बेरि कमक नै रिश ඉන්නත් අපි ආපු වැඩේ කිසි ප්‍රෝග්‍රස් එකක් නැහැනේ ඕකේ නිකන් සල්ලි විතරක් වෙනවා විතරනේ ඕකේ ඔක්කොම ගුරුනාන්සලා කියන්නේ වෙද ගෑනි මරණකම් පොඩ්ඩක් ඉවසලා ඉන්න කියලා ඊට කලින් සාරදී ගමට આવොත් වැඩේ හරි ඕකේ හරිසි වෙද ගෑනි මළොත් අවමගුල් කටයුතු ඉවර වෙනකන් ඉන්න වෙනවා आए वजिरेक्कगें सल्लिल्लुवट हम्बेन्नी नै ओके इतिन सर दैन गुरुनाथ सर्गें सल्ली गत्ते वेडे करन्न पुलुवन कियलानी वेडे करन्न बै कियला कियन्नी नैनी ओके हरि हरि सर अपि पुलुवन तरं इवसला इंदला गुरुनाथ मुरुंग गत्ते तियला अपि वेडे शेप एके करगन्न बलु එතෙ පන්සලට ගිහිල්ලා හාමුදුරුව හම්බෙන්න ඕනේ. ඉතින් සර් ඉංග්‍රීසි පන්තිය පටන් ගන්න පුළුවන්. කෙතරම් වැඩක් නෙමෙයි සර්. ඉංග්‍රීසි නම් මට හරි උගන්නන්න බැරියයි. You know? I can do that no? I'm fluent no? Okay? I'm fluent no? Okay? Okay? Thank you.
ඔබගේ ආශිතාව ඉටුණා නේද? ඔව්. ඒකට ඔබතුමාට ගොඩාක් පින්. පින්? ඔව්. ඔබතුමාට පින් සිද්ධ වෙන්න ඕනේ. පින් කියන්නේ මොනවද දරුවා? හොඳ දේවල් කරපුවම ලැබෙන දේක්. මම දරුවා පින් දැකලා තියෙනවා. පින් ඇහැට පේන්නේ නැහැනේ. පින් කියන්නේ යහපත් සිතුවිල්ලක් දරුවා. කෙනෙකුට ඊර්ෂ්‍යා නොකර වෛර නොකර යහපත් සිතුවිලි වලින් සිත පුරවා ගත්තාම පින් සිද්ධ වෙනවා. මං කාටවත් ඊර්ෂ්‍යා කරන්නේ නැහැ. වෛර කරන්නෙත් නැහැ. ඔබ ඒ විදිය කෙනෙක් කියලා දන්න නිසායි මම මේ විදියට ඔබට උදව් කරන්නේ. අපි හැමෝටම පින් ඕන කරනවා. මේ සසර ගමනින් එතර වෙන්න. දරුවා මට පින් සිද්ධ වෙන්න ඕන කියලා කිව්වා නේද? ඔව්. ඔබතුමාට ගොඩාක් පින් සිද්ධ වෙන්න ඕනේ. එහෙමනම් දරුවට මට අපි කාටත් පින් සිද්ධ වෙන වැඩක් කරන්න ඕන. කියන්න මං කරන්න. දවස් තුනක් දරුවා නතර වෙලා ඉන්න ගෙදර නිර්මාණශීලීව තියන්න. අඩුම ගානේ පිටරයක්වත් බදින්න එපා. ඒ දවස් තුනේම දරුවා පන්සල් ගිහින් තෙරුවන් සීපත් කරන්න. තුන්වෙනි දවසේ මරණයට කැපෙලා ඉන්න ගවයෙක්ව නිදහස් කරන්න. ඒ පිනෙන් ගින්ගිරි අම්මට තවත් කාලයක් ජීවත් වෙන්න පුළුවන්. දරුවා මං ගැන කාටවත් කියන්න එපා. මං දරුවට උදව් කරන බවත් කාටවත් කියන්න එපා. අමාත්‍යංශයේ ප්‍රෙස් කොන්ෆරන්ස් එක තියෙනවා. මං හිතන්නේ ඔබතුමා එතනට આવොත් හොඳයි. නැත්නම් ඉතින් මට සිද්ධ වෙනවා හැම පත්‍රයකටම බ්‍රීෆ් කරන්න. ඉතින් ඒකට කාලය යනවානේ. එතනට આવොත් ඔබතුමාට ඕන ප්‍රශ්න අහන්න පුළුවන්. හොඳයි. එහෙනම් අපි එතෙන්දි හම්බෙමු. බොහොම ස්තුතියි. සාරදීල යන ලෑස්තිද? මට එක උදව්වක් කරන්න ඕනේ. ඒ මොකද්ද? අද හිටයි දවස් දෙකේ ඩිංගිරි අමෝ මෙහෙ නැතර කරගන්න ඕනේ. ඒයි මේ දවස් දෙකේ මේ ගෙදර කිසිම අස්මාලුවක් උයන්න බෑ. ගෙදර ඉන්න හැමෝම නිර්මාංශිකව ඉන්න ඕනේ. ඒක නම් කරන්න පුළුවන්. ඒ වුණාට ඒකට හේතුව? හේතුව මගෙන් අහන්න එපා. හෙට මරණින් ඉන්න හරකේ නිදහස් කරන්න. අපි එහෙනම් ගෙවුම් එන්න. මේ දවස් දෙක